हाय भवन और कुल मेक वाई एस डी टेक कहना सी एस एस वीडियो ट्यूटोरियल के दासवेन वीडियो के अत्य अदापि मे वीडियो के कथाकरा ओपैसीटी संबंध इतना ओपैसीटी की अदावी अभी मुखर इमेज आकर बैकग्राउंड एम सी कल दून वस्ते कल के तीव्र भावितम एक अभी आप वेबसाइट बैकग्राउंड कल पावचीकरण वस्ताव सह अभी इमेज पावचीकरण अने वे लावट අපිට ඒකට පුළුවන් තද පහටින් පේන්න හදන්න පුළුවන් ඒ වගේමයි ලාවට පේන්න හදන්න පුළුවන් අන්න ඒක තමයි මේ ඔපැසිටි කියන එකෙන් අදහස් වෙන්නේ ඉතින් අපි බලමු මෙන්න මේ විදිහට ඉමේජ් එකක් හරි බෑග්ග්‍රවුන්ඩ් එකකට කලර් එකක් අපි පාවිච්චි කරන අවස්ථාවේදී මෙන්න මේ ඔපැසිටි කියන එකෙන් අපිට කොහොමද CSS කෝඩ් එකක් පාවිච්චි කරලා මේ විදිහට ඉමේජ් එකක් හදන්න කියලා ඉතින් මම මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට HTML කෝඩ් එකක් ටයිප් කරගෙන තියෙනවා සාමාන්‍ය අපි නිතරම ටයිප් කරන ආකාරයට इत मेके HTML वाली आरंभ कर हेडलाइन मे विद्य तीयन एक अभी स्टाइल की टैग आरंभ कर लिया मुन टाइप कर लेना है इवागे मैं बॉडी कोट से अभी मुन जन टाइप कर लेना है मूलिम अभी मेक सामान्य अभी बॉडी कोट से यहाँ किसी कल का अभी लगा दे CSS कोड इतनी कलिंग कथा कर लिए मैं मे विद्य बॉडी की कोटस तीयन मेक अभी CSS वाले पावित करना मेतनी नॉर्मल अभी बॉडी की मे विद्य टाइप करना पुलवा इतना बॉडी अभी CSS कोड पावचिकरादी ओनमस्तावक मे संगलवर मे ओपन करना मे विद्य ओपन कर ला बैकग्राउंड कलर मे विद्य बैकग्राउंड कलर की अभी टाइप कर ला एक डबल कॉल मे विद्य पावित करना इट पास अभी बैकग्राउंड कलर विनो मन पार्टी की दिन मैं पहले विनते रेड की हत पार्टी मैं मे विद्य दीला मे विद्य संगलवर मैं अवसर करना इट पास मेक सेव कर ला अभी वेब व्यू इकड़की बलम बहुमत मेक डिस्प्ले वेन्नीर मैं मे विद्य मुनवात्म बैकग्राउंड मे बॉडी के अभी मुनवात्म टाइप करके मे विद्य बैकग्राउंड अभी मे विद्य बैकग्राउंड कल रेड वाली फील कल तीन अभी मेन मे वे मेकता बोर्ड पेन मम्म मेगी बॉडी के अतले HTML कोड मम्मी मे विद्य टाइप करी H1 हेडिंग ने का टाइप कर H1 की मैं हेडिंग ने का मे विद्य आरंभ कर ला अभी CSS ट्यूटोरियल की मे विद्य टाइप कर ला H1 ने का अवसान कर मे विद्य H1 ने का अवसान कर ला मैं सेव कर ला रीप्लेस करो थी मैं मे विद्य पालूर दिबुन अभी बैकग्राउंड CSS ट्यूटोरियल बलगा बुलवा अब मे वे एत पेन तद पार्ट मे विद्य गनक तद समय मेके अब मेन मेके ओपैसीटी अब अड़कर बुलवा एक मेन मे विद्य अभी बैकग्राउंड एक आते मैं मे बॉडी की कोई सैप्ले मे विद्य टाइप करें बैकग्राउंड कलर रेड की एक अभी पावचिक रहा पुलवा मे विद्य अभी पहाड़ी टाइप कर रहा पुलवा ओपैसीटी कॉल ने मे विद्य पावचिक रहा ओपैसीटी की अगेवेणी अभी बिंदु वेदा अगेन दिन पुलवा एक कील की सामान्य तीन विद्य अड़वन दिन बिंदु दशम बिंदु दिन गुडात्म लावटमें बिंदु दशम नमयाक दिन अभी इकट पड़ा पोडाई कल अड़वें इतक अभी बिंदु दशम पहा दी बल मूल पेदल बिंदु दशम पहाय दील मे विद्य से पावचि करना वीट पच्चे अभी मे विद्य सेव कर लाइन रीप्लेस के बल मैं मेकिंग बला कनकूल मे थी कल या प्रमाण अड़वे मैं मे CSS ट्यूटोरियल की लाव पार्ट अभी बलगा पुलवा वीट पास अभी उन्होंने पेदल मे विद्य बिंदु दशम इक दी अड़कर ओपैसीटी अड़कर मे विद्य सेव कर रीप्लेस कर बल रीप्लेस कर पास पेद मे CSS ट्यूटोरियल की लावटता डिस्प्ले अने अब मेक कंटेंट दाल तीन वाला पेहदी बला पुलवा मेक मेक पेहदल मुनाहरी मे विद्य स्कीप मेके कॉपी पेस्ट करना मैं विद्य मैं कीपी कॉपी करता H1 टैग इतनी सेव करा सेव कर ला रीपेस करवा बलागन पुलवा मैं लावड़ता है अब बैकग्राउंड मैं ओपैसीटी का अड़वेला तीन ओपैसीटी मैं विद्य रेडी करवा थी अभी बिंदु दशम नमिया दी पर बिंदु दशम नमिया ओपैसीटी विद्य में दूना दी अभी सेव कर ला रीपेस करवा बलागन पुलवा मतलब तद पार्ट पेन अन्े विद्य अभी बैकग्राउंड कल अड़वरी करें पुलवा इतकोटे एक कील की उपरी मे इतना मम्मी ओपैसीटी इक दीला
විදියට සේව් කරලා රීප්ලේස් කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හොඳ සාමාන්‍ය තියෙන කලයකින්ම ඒ ටික බලා ගන්න පුළුවන් නමුත් බිංදුව දශම දෙකක් වගේ අපි දීලා බලමු කොහොමද මේක වෙනස් වෙන්නේ කියලා මේ විදියට සේව් කරා රීප්ලේස් කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතමත් ලාවට තමයි පේන්නේ මෙන්න මේ CSS tutorial කියලා කොටස එතකොට මෙන්න මේ opacity ගොඩක්ම අඩු වෙලා තියෙනවා අපි දැන් මේ කතා කරේ බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් දීලා opacity එක අඩු කරන ආකාරය නමුත් අපිට image එකේදී මේක මේක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් image එකත් මේ ආකාරයටම මම මෙන්න මේ ටික ඇතුළත් කරපු ගත්තපු ටික මම මේ විදිහට clear කරගන්නවා එක h1 tag එකක් විතරක් මම තියන අනිත් එක මගා ගත්තා ඒ වගේම මම මෙතන බෑග්ග්‍රවුන්ඩ් එකට දුන්නු කලර් එක ඒ කොටස් ටිකක් මගා ගත්තා මම මේක සේව් කරලා මෙතන රීප්ලේස් කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන මේ CSS ටියුටෝරියල් කියන කොටස විතරයි. හරි. අපි මේක සාමාන්‍ය විදිහට ඔයගොල්ලන්ට මම HTML ටියුටෝරියල් එකේදී කතා කරා. සාමාන්‍යයෙන් අපිට අපේ වෙබ් page එකකට HTML කෝඩ් එකක් කරලා image එකක් add කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක ඔයගොල්ලෝ ඒ කොටස් බලපු නැති කෙනෙක් ඉන්නව නම් ඒක මුලින්ම බලලා ඉන්න. දැන් මෙතෙන්දී අපි HTML වලදී අපි සාමාන්‍යයෙන් image එකක් add කරගනිද්දී ing කියන ටැග් එක තමයි භාවිතා කරේ img කියන ටැග් එක ඇතුලේ අපි src කියන ඇට්‍රිබියුට් එකේ පාවිච්චි කරනවා ඒක පාවිච්චි කරලා අපි සමාන ලකුණු යදන්නේ මොකද මේක අපි html වල තමයි ටයිප් කරන්නේ කියන බොඩි කියන කොටස src කියන එක ඇතුලේ මුලින්ම img කියලා ටැග් එක ආරම්භ කරා src සමානයි අපිට image එකේ නම එතකොට image එක විදියට අපි භාවිතා කරන්න මෙන්න මේ අපේ මේ අදාළ html document එක save කරපු ෆයිල් එකේම මෙන්න මේ විදියට car.jpg කියන ෆයිල් එක තමයි අපි මේ විදියට ගන්නෙ. එතකොට අන්න ඒකේ නම මෙතෙන් write කරන්න ඕන img.src අදාළ image එකේ නම car.jpg කියලා මම මේ විදියට type කරනවා උඩුකම වහගෙන මේක අවසන් කරගන්නවා මෙතන. ඊට පස්සේ අපිට මේක බලන්න පුළුවන් කොහොමද මේක display වෙන්නේ කියලා. එතන save කරලා अभी मे विद्यार वेब व्यू के लिए रीप्लेस करो थी और बलाकान पुलवा मे विद्यार अभी वेबसाइट पास मे विद्यार इमेज ऐड करना पुलवा अंदा अभी मे इमेज मे विद्यार अडवेलाती है अभी मे इमेज के ओपैसीटी के अड़क रहा पुलवा सी एस एस को अभी ओपैसीटी के अड़क रहा अभी मे सी एस एस को टाइप करना मे इस्टाइन को सी एस एस पाव चिकन अभी इस्टाइन को सबसे एक මේ img කියන ටැග් එකට අදාළව තමයි අපි වෙනස්කම් කරන්නේ. ඒක නිසා මෙන්න මෙතන img කියන එක අපි css කොටසේ පෙන්වලා දෙන්න ඕන. මෙන්න මෙතනින් img කියන එකේ අපි පාවිච්චි කරන්න කියලා. img කියලා මේ විදිහට මම ටයිප් කරලා එතකොට අපි css වලදී අනිවාර්යෙන් සකල වරහන් ඕපන් කරනවා. ඒක යටතේ අපි opacity කියලා ටයිප් කරනවා. opacity colon එකක් අපි opacity එක කොච්චර ප්‍රමාණයක්ද දෙන්න කියලා. මේ විදිහට img කියන එක ඇතුලේ opacity එක විදියට අපි 0.5 තමයි මෙතන දෙන්න ඕන. මේ විදියට 0.5 ප්‍රමාණය අගයක් දීලා මෙතන සේව් කරමු. සේව් කරලා ඉවර වෙලා මෙතන රීප්ලේස් කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ඉමේජ් එකේ ඔපැසිටි එක මෙන්න මේ විදියට අඩු වෙලා තියෙනවා. අන්න ඒ විදියට අපිට ඉමේජ් එකේ ඔපැසිටි එක අඩු කර ගන්න පුළුවන්. තව ප්‍රමාණයක් අඩු කර ගන්න ඕන නම් මට අපිට මෙතනින් දෙන්න පුළුවන් ඔපැසිටි එක විදියට මේ විදිහට img කියන ටැග් එකේ ඇතුලේ අපි opacity එක විදිහට අපිට දෙන්න පුළුවන් 0.1ක් ප්‍රමාණයක් මේ විදිහට දීලා මෙතන සේව් කරලා රීප්ලේස් කරොත් ෆොටෝ එක පෙනෙන නොපෙනෙන ගානට තමයි තියෙන්නේ. අන්න ඒ විදිහට අපිට ඒ කියන්නේ අපේ වෙබ් page එකේ අන්තර්ගතයන් පැහැදිලිව අපිට පේන්න ඕන අපිට අපේ background එකට දාපු image එකක් හරි ඒක ලාවට නම් පේන්න ඕන අන්න ඒ වගේ අවස්ථාවක මෙන්න විදිහට opacity එක අඩු කරලා ඒක අපිට පාවිච්චි සුදුසු විදියට එක නිර්මාණය කරගන්න පුළුවන්. මම නැවතත් මේක සාමාන්‍ය ඉමේජ් එක විදියට මම මේක අරගන්නවා නැවතත්. එතකොට අපේ මේක සේව් කරලා මේ විදියට ගත්තට පස්සේ සාමාන්‍ය ඉමේජ් එකක් විතර විදියට විතරයි මේක තියෙන්නේ. අපි කලින් ටියුටෝරියල් එකක කතා කරා. අපි ලින්ක් ගැන කතා කරාදී කතා කරා ඔයගොල්ලොන්ට මතක ඇති. අපි ලින්ක් එක ළඟට ගෙනියද්දී අපේ ක්ලාස් පොයින්ට් එක ලින්ක් එක ළඟට ගෙනියද්දී एक यटे अंडरलाइन वेला कोटस एक नति करना इट पास अभी लिंक गिनी अदाल लिंक के पहे विनोन विधि अभी यंग को पाची निर्माण करा लिंक का इतकोड़ अनेम
අපිට කරන්න පුළුවන් මේ ඉමේජ් එකට ඒ කියන්නේ අපි මේ මම මේ කර්සර් පොයින්ට් එක මේ ඉමේජ් එක ළඟට ගෙනියනකොට මේ ඉමේජ් එකේ ඔපැසිටි එක අඩු වෙන්න පුළුවන් ඕන විදිහට අපිට නිර්මාණය කරන්න පුළුවන්කමක් තියෙනවා. අන්න ඒක කරනවා නම් කලින් අපි කතා කරපු ඉමේජ් වලදී කතා කරපු ලින්ක් කෝඩ් එකම තමයි අපි මේකේ පාවිච්චි කරන්නේ. එතකොට මේකේ කිසිම වෙනසක් කරන්නේ නැහැ. මේක සාමාන්‍ය විදිහටම මේ විදිහට ඉමේජ් එක මේ විදිහට HTML කෝඩ් එකකින් ඉමේජ් එක ඇඩ් කරලා තියෙනවා. එතකොට මෙන්න මේ ඉමේජ් එකට අදාළව අපි img කියලා මෙන්න මේ style කියන කොටසේ img කියලා මේ විදිහට type කරගන්නවා. img කියලා මේ විදිහට type කරලා මේක අපි වෙනසක් කරන්නේ මෙන්න මෙතන colon එකක් තමයි පාවිච්චි කරන්නේ. අපි සාමාන්‍යයෙන් img කියලා සංගල වරහන් යදන්නේ. නමුත් මෙන්න මෙතනින් img කියලා colon එකක් පාවිච්චි කරලා මේක hover කියන එක දෙනවා. h o v e r අපි කලින් එකේදී link එකේදී නම් කරේ අපි ahref කියන ටැග් එක පාවිච්චි කරලා තමයි අපි link එකක් ඇඩ් කරේ. එතෙන්දී අපි a කියන a කියලා මේ විදිහට colon එකක් පාවිච්චි කරලා hover කියන එක තමයි දුන්නේ. නමුත් මේක අපි image එකේ අපිට අවශ්‍ය විදිහට වෙනස්කම් සිද්ධ කරන්නේ image එකට cross point එක ලං කරද්දී. අන්න ඒක නිසා img කියන එක දීලා මේ විදිහට colon එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ hover කියන එක අපි දෙනවා. ඊට පස්සේ අපි පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍ය විදිහට සංගල වරහන් මේ විදිහට ඕපන් කරනවා. ඒක අපි opacity එක තමයි අඩු කරන්නේ. එතකොට opacity කියලා ටයිප් කරලා මේක අපිට ඉමේජ් එක ලං කරද්දී ඉමේජ් එකට මං කර්සර් පොයින්ට් එක ලං කරද්දී opacity එක කොච්චර ප්‍රමාණයක් අඩු වෙන්න ඕනද කියන එක තමයි මේක අපිට ඊළඟට දෙන්න තියෙන්නේ. මම ඒකට දෙනවා 0.3ක් විතර මං දීලා මේ විදිහට සෙමිකෝලන් එක පාවිච්චි කරන අවසානයේ මං සකල වරහන් වහ ගන්නවා. එතකොට අපි කෝඩ් එකක් විදියට ටයිප් කරේ මෙන්න මේ කොටස විතරයි මේ ඉමේජ් එක එඩිට් කරන්න. මුලින්ම img කියලා ටයිප් කරා මේ විදියට කෝලන් එකක් පාවිච්චි කරා. ඊට පස්සේ අපි hover කියන එක දුන්නේ. හැම වෙලෙම අපි link එකකට හෝ image එකකට හෝ cursor point එක ලං කරද්දී යම් කිසි වෙනසක් සිද්ධ වෙන්න ඕන නම් මෙන්න මේ hover කියන එක තමයි ටයිප් කරන්න, කෝඩ් එක තමයි පාවිච්චි කරන්න. එතකොට ඒකේ අර්ථය මම සංගල වරහන් ඕපන් කරලා opacity එක විදියට 0.3ක් දුන්නා opacity එක අඩු වෙන්න ඕන කියලා. ඊට පස්සේ මම මෙන්න මේ විදියට මෙතනින් save කරලා මෙතනින් repaste කරෝතින් දැන් ඔයගොල්ලෝ බලන්න මේකේ සම්පූර්ණ ඉමේජ් එක ඒ විදියට quality එකටම තියෙනවා. නමුත් මේ විදියට මම cursor point එක ඉමේජ් එකට ලං කරද්දී ඒකේ opacity එක මෙන්න මේ විදියට අඩු වෙලා තියෙනවා. අන්න ඒ විදියට අපිට හදන්න පුළුවන් මෙන්න මේ hover කියන කෝඩ් එක හරහා. ඊට පස්සේ අපිට ඕන නම් මේකේ මේක අනිත් විරුද්ධ පැත්ත අපිට කරන්නත් පුළුවන්. මම මේකේ උඩින් සාමාන්‍ය විදිහට opacity එක අඩු කරනවා. මම මෙන්න මේකේ උඩින් කෝඩ් එකක් අපි මම මේක දැන්ට මකා ගන්නවා මේ විදිහට. මේ විදිහට මකාගෙන මේ img src card.jpg කියන එකේ මම සාමාන්‍ය විදිහට opacity එක අඩු කරනවා. අපි කලින් කතා කරපු විදිහටම මේ විදිහට img කියලා ටයිප් කරා. එතකොට img කියලා ටයිප් කරලා ඒකේ අපි සංගල වරහන් ඕපන් කරලා opacity එක අඩු කරනවා. අඩු වෙන්න ඕන මට 0.3ක ප්‍රමාණයකින් අඩු වෙන්න ඕන. සංගල වරහන් මේ විදිහට වහගත්තා. ඊට පස්සේ මම මේක සේව් කරලා රීපේස් කරාට පස්සේ අපේ ඩිෆෝල්ට් මා තියෙන්නේ මෙන්න මේ විදිහට opacity එක අඩු වෙලා. නමුත් මට දැන් ඕන මේ විදිහට මම cursor point එක ලං කරද්දී මේක හොඳට පේන image එකක් බවට පත් කරන්න ඕන. අන්න එතකොට දැන් මේක නිතරම කොහොමත් opacity අඩු වෙලානේ තියෙන 0.3 දක්වා අඩු වෙලා තියෙන්නේ. එතකොට මට නැවතත් තවත් img කියන එකක් මේ විදිහට යටින් type කරලා img කියලා මේ විදිහට type කරලා අපි කලින් කරේ මොකද්ද? ඊට පස්සේ අපි semi මේ විදිහට colon එකක් පාවිච්චි කරේ. colon එකක් පාවිච්චි කරලා hour කියන එක type කරා. ඊට පස්සේ අපි නැවතත් මේ විදිහට සංගල වරහන් ඕපන් කරනවා. ඒක යටතේ අපි opacity විදිහට මම ඒක අඩු කර වැඩි කරනවා. එතකොට මට වෙන්න ඕන මේ 0.3යි තියෙන opacity එක අපිට පේන්න නේ ඕන. එතකොට මේකේ opacity එක විදිහට මම දෙනවා 1. 1ක් දීලා මේ විදිහට semicolon එකක් පාවිච්චි කරලා සංගල වරහන් වහ ගන්නවා. ඊට පස්සේ මේ විදිහට save කරලා මේ විදිහට රීපේස් කරනවා. එතකොට සාමාන්‍ය විදිහටම ඔය විදිහට තියෙන්නේ අපිට පැහැදිලිව නෙවෙයි.
නමුත් මම මේ විදිහට කස පොයින්ට් එක ලං කරද්දී ඒක මේ විදිහට පැහැදිලිව පේන්න ගන්නවා. කලින් එකේදී උනේ මේ විදිහට පැහැදිලිව පේන්න තිබිලා අපි මේක ලං කරද්දී අපැහැදිලි වුණා. නමුත් දැන් කස එක දුරස්ත වෙලා තියෙද්දී මේ විදිහට බොඳ වෙලා මේ ලාවට තමයි පේන්නේ. නමුත් කස පොයින්ට් එක ලං කරද්දී මේ විදිහට පැහැදිලි වෙනවා. අන්න ඒ විදිහට අපිට එක එක විදිහට ඩිසයින් කරන්න පුළුවන් මෙන්න මේ ඔපැසිටි කියන එක පාවිච්චි කරලා. ඒ විදිහට මේ ඔපැසිටි කියන එකත් මේ හව කියන එකත් මේ පාවිච්චි කරන්න පුළුවන් එක එක විදිහට ඔයගොල්ලන්ට හිතන විදිහට ඩිසයින් කරලා බලන්න. ලස්සන වෙබ්සයිට් එකක් ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් අද මම මේ කරපු වීඩියෝ ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මෙතෙක් කල් අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න, notification එක නෙබගල තියාගන්න. අපි දාන අලුත් වීඩියෝ ඔයගොල්ලන් ළඟටම notification එක හරහා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. මම පරිස්සමෙන් ඉන්නේ.